අයිබෝන් කියලා පිළිගන්නවා ශ්‍රී නෙට්වර්ක් YouTube channel එකට යාළුවෝ සියලු දෙනාම ඔන්න ඔයාලා අදත් එකතු වෙන්නේ ශ්‍රී නෙට්වර්ක් එකකින් කියන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න යාළුවනේ ඔයාලට අද ගේන්නේ ඔයාගේ YouTube channel එකේ වීඩියෝ එකක් play වෙනකොට YouTube එකේ තියෙන subscribe button එකට අමතරව තවත් subscribe button එකක් ලේසියෙන් පාසුවෙන් add කරගන්න පුළුවන් හොඳම ක්‍රමයක් තමයි වීඩියෝ කතා කරන්නේ. ඔයාලගේ subscribe button එකක් එකට අමතරව තවත් subscribe button එක extra අපිට ඇතුළත් කරගෙන මේ හැකියාව තියෙනවා මේ ක්‍රමය හරහා ඔයාලගේ view count එක නැත්නම් views ඒ වගේම subscribe ප්‍රමාණය ඊට ඉක්මනින් වැඩි කරන්න ගන්න පුළුවන් හොඳම ක්‍රමයක් තමයි වීඩියෝ කතා කරන්නේ. ඔයාලගේ subscribe count එක දෙගුණකින් වැඩි කරන්න පුළුවන්. වීඩියෝ එකට යන්න කලින් මගේ channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. ඒ වගේම වීඩියෝ හොඳයි නම් like එකක් දාන්න, comment කරන්න, ඒ වගේ තවත් යාළුවෝ බලන්න share කරන්න අමතක කරන්න එපා. හරි යාළුවනේ, එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ ඔයාලගේ YouTube channel එකේ create studio කියලා නැත්තම් මෙතන තියෙනවා YouTube studio කියලා. ඉස්සලා තිබුණේ create studio කියලා. දැන් තියෙන YouTube studio කියලා. ඒක ටච් කරන්න. ඊට පස්සේ ඔයා ඉතින් මේ ස්ක්‍රෝල් කරලා බලන්න ගිහිල්ලා මේ කස්ටමයිසේෂන් කියලා ඒක ටච් කරන්න. ඊට පස්සේ මෙතන තියෙන මේ බ්‍රෑන්ඩින් කියලා ඒක ටච් කරන්න. ඒක පොඩ පල්ලෙහාට යනකොට වටේට තියෙනවා මේ වීඩියෝ වෝටර්මාර්ක් කියලා. ඒක ඔයාලට මෙතන හැකියාව තියෙනවා මෙතන ඔයාලට මෙතන ඉමේජ් එකක් ඇඩ් කරගන්න. ඒ කියන්නේ මෙතන ඔයාලට subscribe button එක තමයි මෙතන වීඩියෝ එක අවසන් වෙනකම් play වෙන දාන්න පුළුවන්. මෙතන end වීඩියෝ කියන්නේ සම්පූර්ණ වීඩියෝ එකදී custom time දාන්න පුළුවන්. මෙතන start time එකයි අවසන් time එක දාන්න පුළුවන්. ඊට පස්සේ ඒ වගේම end වීඩියෝ එක අවසානට එන්නත් දාන්න පුළුවන්. මේක මම මේ ඔයාලට කියන්නේ මෙතන මේ entire වීඩියෝ එක දාන්න කියන්නේ සම්පූර්ණ වීඩියෝ එක තුළ මේක play වෙන්නේ. මේක subscribe button එක මම ඔයාලට පෙන්නනවා මගේ වීඩියෝ එකේදී තියෙනවා මේක. මම add කරලා තියෙන්නේ. ඔයාලට තියෙන්නේ මෙතන මේ මම දැන් දාලා තියෙනවා මම change යනවා. නැත්නම් add තියෙන්නේ මේ change කියලා ගිහිල්ලා ඒ button එක මෙතෙන්ට add කරගන්න. මම add කරලා තියෙන නිසා button මොකක් හරි ඒ කියන්නේ pictures එකක් නැත්නම් ඉමේජ් එකක් මෙතෙන්ට දාගන්න ඕන. ඔයාලට මම දාලා තියෙන subscribe නම් කියලා දෙන ඉමේජ් එකක්. ඔයාලට තියෙන්නේ මේකට ඉමේජ් එකක් ගැලපෙන ඉමේජ් එකක් දාගන්න. ඊට පස්සේ මෙතන ඕපන් කරනහම මෙතෙන්ට මේක ඇඩ් වෙනවා. මම ඔයාලට මේක කරලා පෙන්නන්නම්. ඔන්න change කියලා. මගේ subscribe button එක මෙන්න මෙතන තියෙනවා. මම ඒක add කරගන්නවා. මොකද මෙතන ඔයාලා ඕන විදිහට crop කරලා මේක හදාගන්න පුළුවන්. මම මේක මේ විදිහට මම add කරනවා. done කියලා click කරන්න. ඔන්න දැන් add වුණා image එක. ඔයාලා තියෙන මේ වගේ image එකක් download කරගෙන මේකට add කරගන්න එක. ඊට පස්සේ දැන් අපි ගිහලා බලමු මේක කොහොමද වැඩ කරන්නේ කියලා. ඊට පස්සේ මෙතන මේ දාන්න මේක කොහොම කරලා ඉවරලා මෙතන මේ publish කියන එක අනිවාර්යෙන් දෙන්න ඕන. මොන දැන් හරි add වෙලා තියෙන්නේ change publish කරලා ගන්න. දැන් අපි ඉහළ බලමු මේක වීඩියෝ එක කොහොමද පෙන්නන්නේ කියලා. මොන මම වීඩියෝ එකට එදින මගේ content වලට ගිහිල්ලා මම මෙතන මගේ වීඩියෝ එකට යනවා. මම මේ වීඩියෝ එක ගිහිල්ලා පෙන්නනවා ඔයාලට. ඔන්න මම දැන් වීඩියෝ එක ප්ලේ කරනවා.
ඔන්න ඔයාලට පේනවා මගේ වීඩියෝ ප්ලේ වෙන්න පටන් ගත්තාන් පස්සේ මෙතන මෙන්න මේ තියෙනවා මේක subscribe button එක. ඉතින් ටච් කරලා මේ මෙන්න subscribe කියලා. ඒ කියන්නේ මේ බටන් එක පල්ලෙහා තියෙන subscribe button එක වගේම තවත් බටන් එකක්. එතකොට මේක ප්‍රෙස් කරාම subscribe කරන්න හැකියාව තියෙනවා. මේකෙන් ඔයාලගේ subscribe count එක ඉතාමත් ඉක්මනින් වැඩි කර ගැනීමේ හැකියාව තියෙනවා. පල්ලෙහා තියෙන subscribe button වගේම මේ වීඩියෝ එකේ මේක පටන් ගන්න තේරෙන්න play වෙනවා. එතකොට මේක කවුරු හරි මේක ටච් කරත් මේ subscribe button එකත් තියෙන මේක ටච් කරාම subscribe add වෙනවා. මේක ඔයාලා මොනවද ගත්තේ? මොකද ඔයාලගේ වීඩියෝ එකට subscribe button දෙකක් එකෙන් එනවා. එතකොට ඔයාලා වීඩියෝ එක අනිවාර්යෙන් බලද්දී කෙනෙක් subscribe කිරීමේ සම්භාවිතතාවය වැඩි. එතකොට ඔයාගේ අනිවාර්යයෙන්ම subscribe count එක ඉහළ යනවා. එමගින් ඔයාගේ වීඩියෝ වල views අනිවාර්යෙන් වැඩි වෙනවා. මේක ඔයාලා ගොඩක් අදගත්තේ කියලා හිතනවා. මොකද දන්නේ නැති අය ගොඩක් ඉන්නවා. ඒ නිසා තමයි මේක වීඩියෝ ගෙනාවේ. ඔයාලා අනිවාර්යෙන් මේක ඇඩ් කරගෙන ඔයාගේ වීඩියෝ වල views ඒ වගේම subscribe count එක ඉතා ඉක්මනින් වැඩි කරගන්න මේක ඇඩ් කරන්න. එහෙනම් යාළුවෝ තවත් මේ වගේ ඔයාලට වැදගත් වෙන වීඩියෝ ගොඩක් මම ඉස්සරහට කරනවා. මගේ channel එකට එකතු වෙන්න, subscribe කරලා මගේ channel එක එකතු වෙන්න. එහෙනම් හෙට එනකන් ගිහින් ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.